ඔයාලා ඉල්ලපු විදිහටම ක්ෂුද්‍ර ජීවීන් පිළිබඳව අරගෙන එන පාඩම් මාලාවේ පළමු වන පාඩම මේ වෙනකොට අපේ Be Smart with Science YouTube නාලිකාවට මුදා හැරලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඒ පාඩම අපේ නාලිකාව ඔස්සේ බලන්න. ඉතින් මේ පාඩම් මාලාවක් විදිහට තමයි ගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. පළමු පාඩම මේ වෙනකොට ඔයාලට නරඹන්න පුළුවන්. එහි දෙවන පාඩම ක්ෂුද්‍ර ජීවීන්ගේ ප්‍රජනනය කොටස හෙට දින ඔබ වෙත නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මේ විදිහට ඔබේ විද්‍යාව, සාමාන්‍ය පෙළ විද්‍යාව විෂය ධාරාවේ විෂය දැනුම දිනෙන් දින වැඩි දියුණු කරගන්න අපේ Be Smart with Science YouTube නාලිකාවත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා බොහොම ආදරෙන් ඔයාලා හැමෝගෙන්ම ඉල්ලලා ඉන්නවා. ඉතින් අපි වීඩියෝ එකක් දාපු ගමන්ම නරඹන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලත් ආදරණීය දුවලා පුතාලා හැමෝටම මතක් කරලා ඉන්නවා.